ගෙම්බගේ ජීවන චක්‍රය ගැන තමයි මම දැන් ඔයාලට කියන්න යන්නේ. ගෙම්බ කියන්නේ සමනලය වගේම රූපාන්තරණයක් පෙන්වන සතෙක්. ඉතින් ගෙම්බගේ ජීවන චක්‍රයේ එකිනෙකට වෙනස් වර්ධනාවදී දකින්න පුළුවන්. ගෙම්බ බිත්තර දාන්නේ වතුරේ. මේ බිත්තර වටේ ජල්ලිමය, ඒ කියන්නේ දිලි වගේ ආවරණයක් තියෙනවා. මේ ජල්ලිමය එහෙමත් නැත්නම් ජෙලි වගේ ආවරණය තිත්ත නිසා අනිත් සත්තුන්ට මේ බිත්තර ආහාරයට ගන්න බැරි වෙනවා. ඉතින් මේ ආවරණය නිසා තමයි ගෙඹි බිත්තර ටික ආරක්ෂා වෙන්නේ. මාරයි නේද? කොහොම වුණත් මේ බිත්තර වලින් එළියට එන්නේ ඉස්කෙඩියා. ඉස්කෙඩියා මාළුවෙක් වගේ පීනමින් කර්මල් වලින් ශ්වසනය කරමින් තමයි ටික කාලයක් වතුරේ ජීවත් වෙන්නේ. මේ කාලෙදි ඉස්කෙඩියා ශාක භක්ෂකයෙක්. ඉස්කෙඩියට මුලින්ම පසුපස පාදත් ඊළඟට ඉදිරිපස පාදත් ලැබෙනවා. ඊට පස්සේ ඉස්කෙඩියා ගෙම්බෙක් ලෙස වර්ධනය වෙනවා. ඒ කියන්නේ කර්මල් වලින් ශ්වසනය කිරීම වෙනුවට පෙනහළු වලින් ශ්වසනය කරන්න පටන් ගන්නවා. ඒ වගේම තෙත සමනුත් ශ්වසනය කරන්න පටන් ගන්නවා. ඉස්කෙඩියා ශාක භක්ෂක වුණත් ගෙම්බ නම් කෘමීනුත් ආහාරයට ගන්නවා. මෙන්න මේ විදියට තමයි ගෙම්බගේ ජීවන චක්‍රය අවසන් වෙන්නේ. එහෙනම් අපි තවත් ජීවියෙකුගේ ජීවන චක්‍රයක් එක්ක මේ වගේම වීඩියෝ එකකින් හමුවෙමු. සුබ දවසක්.